ඩිප්ලෝමා ඉන් ඉංග්ලිෂ් ග්‍රැමර්ද තියෙන්නේ. ස්පෝකන් කියන කෑල්ල ඇත්තෙම නැද්ද? කොහොමද මේ ගොඩනගලා තියෙන්නේ සරලව කිව්වොත්? ඇත්තටම මේ අපේ ඩිප්ලෝමා එකේ මොඩියුල් සීරීස් එකක් තියෙනවා. මේ මොඩියුල්ස් ඔක්කොම ෆෝකස් කරලා තියෙනවා අපි four skills. Reading, writing, speaking and listening. මොඩියුල්ස් ටික කවර් වෙනකොට ඔයාලටම තේරෙයි බය නැති වෙන කොන්ෆිඩන්ස් එක අපි බිල්ඩ් අප් කරගන්න හරි ලේසි කියලා. එක්ස්පෝෂර් එක ගැන පොඩ්ඩක් කතා කරොත් ඩිප්ලෝමා ඉන් ඉංග්ලිෂ් එකෙන් අපි ඔයාලට දෙන එක්ස්පෝෂර් එකෙන් ඔයාට ගොඩක් දේවල් කරන්න පුළුවන්. කරියර් ඔපචුනිටීස් ඇත්තටම ගොඩක් තියෙනවා. එකක් ඔයාට මීඩියා යන්න පුළුවන්. ඕනම ක්ෂේත්‍රයක් ගත්තම ඉංග්‍රීසි කියන භාෂාව දැන් අත්‍යවශ්‍යයි. දුවලා පුතාලා වාසනාවන්තයි මේ වගේ මැඩම්ලගෙන් මිස්ලාගෙන් ඉංග්‍රීසි ඉගෙන ගන්න ලැබීම ගැන. අපි ආවට ගියාට මේ ගුරු මණ්ඩල තෝරන්නේ නැහැ. ඉංග්‍රීසි පාඨමාලා ගොඩාක් තියෙනවා. දැන් මෙතන අපි ඍජුවම ඩිප්ලෝමා පාඨමාලාවක් හඳුන්වලා දෙන්නේ මේක අත්‍යවශ්‍යයෙන්ම ඕන නිසා. අපි රාජ්‍ය විශ්වවිද්‍යාලවල ඉන්නේ. අපි ගාව ඉන්නවා 200 300 විතර මේ විදේශිකයෝ. හාමුදුරුවෝ ගිහි අය. එතකොට අපිට පුළුවන් ඒගොල්ලන්ව මේ ගෙනල්ලා මේ දුවලා පුතාලාට කතා කරන්න සලස්වන්න. මං හිතන්නේ මේ අවස්ථාව වෙන අයට ලැබෙන්නේ නෑ. දරුවන්ට මං හිතන්නේ මේ කාලෙදි තමයි මේ ලැන්ග්වේජ් එකේ වැලියු එක දැනෙන කාලේ. ඉතින් ඔයාලට බැරි වුණා නම් මේ ලෙවල්ස් දක්වා ඉංග්‍රීසි ටික ගොඩ දා ගන්න වගේ ඔයාලට පුළුවන් මේ ඩිප්ලෝමා එකට එන්ගේජ් වෙලා ඔයාලට මේ ඉංග්‍රීසි ඉම්ප්‍රූව් කරගන්න ගමන් highly reputed certificate එකක් අරගෙන මේ කැරියර් පාත් එක ලස්සනට හදාගන්න. Oxford Chester University of Higher Education, shaping futures, inspiring minds.